කොහොමද අපි මේ ඉන්නේ නුවර පොද්දාක්ම 26 26 සමුද්‍ර පොත්කුටියේ සමුද්‍ර පොත්කුටියට එනකොට චූටි බබාලා ඇවිල්ලා අල්ලනම් පොත් කතන්දර පොත් ටිකක් තියෙනවා. ඒ තමයි සමුද්‍රිකාද සිල්ලා මහත්මියගේ කතන්දර පොත් ටික. එතකොට මේ අවුරුද්දෙත් අලුතෙන් කතන්දර පොතක් ඇවිල්ලා තියෙනවාද කිව්වහම මට ඇවිල්ලා පෙන්නවා හරි විශේෂ පොතක් තියෙනවා කියලා ඉවරලා. ඒ තමයි මගේ නම මහා පොළව. කතාව සහ චිත්‍ර දෙකම මේ පාර සමුද්‍රිකාද සිල්වා මහත්මියගේ. මේ පොතේ තියෙන විශේෂම දේ තමයි මේ පොතේ කතාවට වැඩිය මගේ හිත ඇදලා ගිය චිත්‍රවලට. ඒක තමයි විශේෂම දේ. මොකද අපිට පොතේ මේ කතාව නැති වුණත් මේ චිත්‍ර දිහා බලාගෙන අපි චූටි දුවා දරුවන්ට කතන්දර ගොඩක් හදන්නත් පුළුවන්. මේ කියන්න හදන කතාව මොකක්ද කියලා තේරුම් ගන්නත් පුළුවන්. දැන් මම ඔය ඔක්කොම කියලා හරියන්නේ නැහැ නේ කතාවේ මේ අපේ ලේඛිකාව මෙතන ඉද්දි මට කියන්න මේ අදහස කොහෙන්ද ආවේ මගේ මහ පොළොව ගැන දරුවන්ට කියලා දෙන්න ඕනේ කියලා. දික්ටාවලින් පස්සේ ඇත්තටම ඇයි දික්ටාවලින් අපිට එච්චර කරදරුනේ එකම ඒ හැමදේම උනේ අපි ස්වභාව ධර්මයට කරදර කරපු හින්දා. ඒ කියන්නේ මේ පොළවේ ස්ට්‍රක්චර් එක පොළවට ස්වභාව ධර්මයෙන් දීපු සැලසුම අපි වෙනස් කරා. ගංගා බ්ලොක් කරා, කඳු කපලා ගෙවල් දැම්මා, අනවශ්‍ය පාලම් හැදුවා, ඩෑම් හැදුවා. මම ඒවා කරන්න එපා කියනවා නෙවෙයි. ඒවා කරද්දී අපි ස්වභාව ධර්මය ගැන වැඩි හිතුවේ නැතුව අපේ අවස්ථාවේ මූලිකට කියන තමයි ඒක කරලා තියෙන්නේ. ඒකනේ මේ ඔක්කොම හරස් උනේ. එතකොට මම හිතන්නේ ඊට පස්සේ මම හිතුවා දැන් මේක මේ දැන් ඉන්නේ ලොකු අයට කතන්දර කියලා වැඩකුත් නැහැ. මම එච්චර ලොකු අයට කතන්දර කියන්න දන්නෙත් නැහැ. මට හැකියාවකුත් නැහැ. ඉතින් මට පුංචි අයට කතන්දර කියන්න පුළුවන්. මම හිතුවා දැන් අලුත් ළමයින්ට මේක දුන්නොත් ඇතර දැන් අපි දන්නවා අපේ પરම්පරාවට වැඩිය අලුත් પરම්පරාවට මේවා තේරෙනවා. අපි තේරෙන්නේ නැහැ කියලා හිතුවට ඒකට තේරෙනවා. ගොඩක් අය කියනවා අර එක එක නම් දාගෙන එක එක ඉංග්‍රීසි අකුරු දාගෙන අලුත් પરම්පරාවට බැන්නට ඔව් ජෙනරේෂන් එක කිව්වට ඒගොල්ලෝ දන්නවා අපිට වැඩි ඒගොල්ලෝ ස්වභාව ධර්මයට අගය දන්නවා. ඉතින් ඒකෙදි මම මේ පොත කරද්දී මම දැන් මේ සිංහලෙන් ඉංග්‍රීසි වලින් දෙකෙන්ම කරා. චිත්‍ර අඳිද්දී මම බැලුවා දැන් අකුරු කියවන්න බැරි බබෙකුට වුණත් මේකේ චිත්‍ර බලපුවාම සම්පූර්ණ අදහස එනවා. මොකද අපිට ඕන දෙයක් නැතුව ඉන්න පුළුවන්. මොකක් හරි ෂේප් කරගන්න පුළුවන්. අපිට මේ පොළව ඉඩ දුන්න නැත්නම් එයා උඩ ඉන්න. අනිවාර්යෙන්ම. අපි කොහෙද ඉන්නේ? ඔයාගේ ගෙදරින් ඔයා කුලියට ගෙදරක ඉන්නා නම් ගෙදරින් යන්න ගියොත් තව කොහේ හරි කුලියට තරක් පාරම යාළුවෙක්ගේ ගෙදරකටවත් යන්න පුළුවන්. අපිට මේ පොළව ඉඩ දුන්නේ නැත්නම් අපි තවම අඟහරුවලවත් වෙන ග්‍රහ ලෝකයකවත් පදිංචි වෙන්න හොයාගෙන නැහැ. එතකොට මේ පොළව අපිව මෙහෙම රිජෙක්ට් කරොත් අපිට යන්න තැනක් නැහැ. එතකොට මම ඉංග්‍රීසි එකේදී දැම්මේ my name is mother කියලාමයි දැම්මේ. මොකද මහ කියන එකෙන් මම අදහස් කරේ මහ පොළව කියන එකෙන් මේ mother කියන එක තමයි. මහ කියන එකෙන් මම අර්ථ කරේ මොකද දැන් ඒතර අම්මා පොළව කියලා වගේ එක සිංහලෙන් එදී කැත නිසා අපි ඔක්කොටම වැඩිය අපි ජීවත් වෙන පරිසරයට මේ පොළවට ආදරේ වෙන්න ඕන. අනිවාර්යයෙන්. සියලුම ප්‍රශ්න අපේ මෙච්චර ලෙඩ වෙන්නේ අපේ සෞඛ්‍ය මෙච්චර පල්ලෙහාට කියලා තියෙන හැම දෙයක්ම වෙලා තියෙන්නේ අපි ස්වභාව ධර්මයට එක්ක යනවා නෙවෙයි. අපි මේ අපිට කලින් මහා ට්‍රිලියන ගානකට කලින් පහළ වෙච්ච ස්වභාව ධර්ම මේ ලෝකෙට විරුද්ධව තමයි අපි හැමදේම කරන්නේ. ඉතින් ඒකට තමයි මම මේක ලියන්න ගත්තේ. ඉතින් මේ චිත්‍රත් මං ඇම්දේ. ඔව්. ඇම්දේ. දැන් වට ප්‍රශ්නයක් තියෙනවද ඒක පිළිබඳව? තියෙනවා. ඒ පිළිබඳව මට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. දැන් ළමා කතන්දරත් එක්ක එනකොට ලොකුම දේ තමයි මේ ළමා කතන්දර වලද චිත්‍ර. චිත්‍ර ලොකු බලපෑමක් කරනවා පොතට. ඔව්. ගොඩක් වෙලාවට අපේ දරුවන්ට මේ වයසේ ළමයින්ට අම්මලනේ කතා කියලා දෙන බෙඩ් ටයිම් ස්ටෝරි විදිහට ගොඩක් වෙලාවට කියවන්නේ යාලා අකුරු තාම කියවන වචන කියවන කාලේ ඉන්නේ. එතකොට මේ පොත්වල මේ කතන්දරේට මේ චිත්‍ර ලොකු බලපෑමක් කරනවා. ඔව්. කතාවක් ලිව්වට පස්සේ ලේඛිකයෙකුට හෝ ලේඛිකාවට තෙම ඊට පස්සේ ලොකුම ස්ට්‍රෙස් එක තමයි චිත්‍ර අඳින එක. දැන් මේකේ තියෙන විශේෂත්වය තමයි මේ චිත්‍ර එන්නේ ඒ අය විදියට. ඔව්. ආටිස්ට් කෙනෙක් එක්ක චිත්‍රයක් අඳිනකොට සමහර වෙලාවට දැන් මේ කතාව හිත ඔළුවේ තියෙන කතාව ආටිස්ට් කියන්න ඕනේ. සමහරට එයා ඉන්නේ වෙනම මානසික මට්ටම යාට ඒක තේරෙන්නේ නැති අවස්ථාවල් එනවා. ඔයගේ ප්‍රශ්න කතාව ලියනකොට ඩී ස්ට්‍රෙස් ඊට පස්සේ චිත්‍ර ටික අඳින එක. මේ ඒ අය එක්ක වැඩ කරන එක සහ ආටිස්ට් කෙනෙක් එක්ක වැඩ කරන එක මට ඔය දෙක පොඩ්ඩක් ඔව් මම මුලින්ම ලෝකේ පටන් ගත්තම කවුරු හරි පළවෙනියට චිත්‍ර අඳින්න පටන් ගත්තනේ ගල් ගුහාවල මොනවා හරි උණු පූරකින් වගේ දෙයකින් ගල් අඟුරු කෑල්ලකින් හරි පිච්චිච්ච. එතකොට එදා ඉඳන් මේ දක්වා ඉන්න සියලුම චිත්‍ර ශිල්පීන්ට මම ගෞරව කරනවා. ඒ වගේම එයාලම තමයි AI කොපි කරේ. ඒ අය ඒව ඔක්කොම ඇබ්සෝබ් කරගෙන එයාගේ
හිතමු මොලේ ඔව්. එයාගේ මොලේට දාගෙන තියෙන. ඒව තමයි එයා මේ අපිට අනිත් පැත්තට දෙන්නේ. දැන් ඇත්තට මේකෙදි මට ඕනුණා මේ කතාව ඉක්මනට එළියට ගන්න. මම ආටිස්ට් කෙනෙකුට කතා කරා, ගර්ල් කෙනෙකුට එයා කතා කරාට දැන් මගේ හිතේ තියෙන ලොකු දේවල් ගොඩක්. දැන් ලෝකය උඩ අඳින්න පුළුවන් ඒවට ලෝකය මත වෙනවා කියලා හැමදේම මේ පොතේ ලෝකය උඩ අඳින්න බෑනේ. දැන් මේක ගත්තොත් ගස් කපනවා. මේ ලෝකය පැත්තකින් බලාගෙන දුකෙන් බලාගෙන ඒ වුණාට මේ සිද්ධිය වෙන්නේ ලෝකෙ උඩ. උඩ. ඉතින් මේ වගේ ඒවා මම කියපු දේ මගේ ආටිස්ට් තේරුනේ නැහැ. සහ යාට වෙලාව නැති වුණාද දන්නෙත් නැහැ. ඉතින් මම මේකේ ලේඛිකාව හැටියට මම මේ කතාව මේකේ හැංගීම් ඔක්කොම දන්නවනේ. ඔව්. මේ කතාවක් කියන්නේ හැංගීම් ගොඩක් නේ. ඉතින් මේ හැංගීම මගේ ඇඟේ ඒ වෙලේ උණු වෙනවා ඇතුලේ. නේද? ඒ උණු වෙච්ච එක මම ඒ අයිට කිව්වම මගේ අයගේ නම ජැක්ට කිව්වම ජැක් එයාට හොඳට තේරුණා. එයාට හොඳට තේරුණා. කොහොමද දැන් මම ඇත්ත එක ගොඩක් වැඩ කරන ඉඳ එයාට මාව තේරෙනවා. අනික මම ආර්ට් ක්ලාස් එකකටත් යනවා. මම දැන් ආර්ට් ක්ලාස් එකට යන නිසා මට ඒ ආර්ට් ස්ටයිල්ස් ටිකක් දැන් වැඩිපුර තේරෙනවා. ඇත්තටම මම එච්චර චිත්‍ර අඳින්න පුළුවන් කෙනෙක් නෙවෙයි. ඒකට චිත්‍ර වලට දාන්න ඕන අදහස් වලින් මගේ ඔළුව පිරීලා තියෙන්නේ. ඉතින් ඒ අයිට දුන්නම එයා ඇත්තට දැන් මේ බලන්න මේ දැන් මම දැන් මේ කියපු ඒවා එයා හරියටම කරලා තියෙනවා. මොකද ඉතින් මේ කඳු කපනවා අපි. බැකෝ එකක් ඇවිල්ලා. ඊට කලින් මේ සතුටින් ඉන්නවා. දැන් ඇත්තට මේක චූටි ළමයින්ටනේ කරන්නේ. ඒකවල මේ සත්තු ස්වභාවිකවම ඉන්න ඕනේ. මට මම එයාට කිව්වා මේ සත්තු ඔක්කොම hina වෙලා ඉන්නවා. කොටියා වුණත් hina වෙලා ඉන්න ඕන කියලා මම ඒ අයිට කිව්වා. නේද? මොකද අපි ළමයාට දෙන්න ඕන concept එක තමයි සතුටෙන් තමයි ස්වභාව ධර්මයේ ඉන්නේ. ඌට සතුටෙන් ඉන්න දෙන්න. අපි නැතුව අපි කියන්න ඕනේ මුවා බයෙන් ඉන්නවා මේ කතාවේදී මට ඒක ඕනේ මුවා බයෙන් ඉන්නවා කොටියයිද කියලා. ඒ කතා නෙමෙයි මෙතනදී මට ඕනේ සතා ස්වභාව ධර්මයේ තුල සතුටින් ඉන්නවා. ඒක තමයි මේ පින්තූරේ මේ වඩ පේනනේ අලියක් තිනාවල ඔක්කොම හිනාවලා ඉන්නේ. ළමයි සාමය ආදරය හිනහව කියන එකට ළමයි කැමතියි. ඉතින් මං හිතන්නේ ඔයා මේකේ හිතනවාද ඒ අය තුලින් අසාධාරණයක් නෑ මම විඳිනවා. ඔය කතා කරනවා මම විඳිනවා. ඒ කියන්නේ ඇත්තටම මට මේකේ ලොකු කම්ප් එකක් දැන් මේක ගත්තාම මම ගොඩාක් ලියන්න ඕන. මට ඒක තමයි තිබ්බ ප්‍රශ්නේ. දැන් මේ වගේ මේ එවරි හැම ඩීටේල් එකක්ම මම යාට දෙන්න ඕන. එකක් ඇතුලේ මේකේ ලොකු ඩීටේල්ස් ගොඩක් තියෙනවා. මේ ළමයාගේ වයස ප්‍රමාණ දෙන්න ඕන. වයස එර්ත් එක කොයි වගේද ගොඩ නැගිලි වෙනවා. එතකොට මේ මෙතන ඉන්නවා. එළුවෙක් කඩදාසි කන්න හදනවා. ඒ රැවුලේ පැටලිලා ටික කඩදාසිය. ප්‍රොම්ප්ට් ටික කොහමද දෙන්නේ? මේ බලන්න මේ ඉබ්බ ස්ට්‍රෝ එකක් දාගෙන ඉන්නවා. ඒව කරනවානේ. ඇයි දැන් රිලව්වේ මර shopping ඉක්මනට මැරෙනවා. මෝ ඉක්මනට මැරෙනවා. අපි දන්නවා අර ත්‍රිකුණාමලේ මෝ ඉක්මනට මැරෙන සිද්ධියක් තියෙනවා පොලිතින් කාලා. ඉතින් ඔව් දැන් ඔය අහපු ප්‍රශ්නේ සමාවෙන්න. මේ ප්‍රොම්ප්ට් එක දෙන්නේ කොහොමද කියන එක. ඒක තමයි ප්‍රොම්ප්ට් එක දෙන්නේ. දැන් මං හිතන්නේ පොතක ළමා පොතක චිත්‍ර AI එක කරනවා නම් ප්‍රොම්ප්ට් එක දෙන්න ලේසිම එක්කෙනා තමයි ලේඛකයා. ඔව්. එයා ගැතුළේ හැංගීම් ටික තියෙන. එතකොට ඉතින් ප්‍රොම්ප්ට් එක හැබැයි දෙන්න ඕන හරියටම. නැත්නම් එයා විකාර කරනවා. අර හස්බන්ඩ් ගෙදරින් හස්බන්ඩ් වගේ තමයි. හරියටම කියන්නේ ගයිඩ්ස් ලයින් දෙන්න ඕනේ. හරියටම සුපර් මාකට් එකට ගිහලා හස්බන්ඩ්ට කියන්න ඕනේ ගේන්න ඕනේ දේ. අන්න ඒ වගේ තමයි ඒක කියන්න ඕනේ බෝංචි නම්. එයාට හැමදාම කියන්න ඕනේ මරපු නැති බෝංචි ගේන්න කියලා. ඒ අයිටත් එහෙමයි. හැමදාම ඒ අයිට මතක නැහැ. මම හැමදාම එතකොට කියන්න ඕන මේ චිත්‍රේ මං අයයට මතක් කරන්න ඕන. අපි මේක ලියන්නේ මේ වයසේ ළමයින්ට. සහ මේකෙන් අපි දෙන්න හදන පණිවිඩය මේකයි. ඔව් මේක හරි ලස්සන. මේක ඩීටේල්ස් කොච්චරද කියන මේ වගේනුත් මේ මූණවල් මැවිලා තියෙනවා. හරි චූටි ඩීටේල්ස්. ඒ ඔක්කොම දෙන්න ඕන. මෙතන ඒ ඔක්කොම දෙන්න ඕන. මොකද ඒ මූණවල් කියන්නේ කවුද? ස්වභාව ධර්මයෙන් මැවිලා තියෙනවා. බලාකුල ස්වභාව ධර්ම එයා කැමති නෑ ඒ දේ සිද්ධ වෙනවා. ඒක තමයි මේ හැංගීම් දීලා තියෙන්නේ. මේ හැම චිත්‍රයකම කතා ගොඩක් තියෙනවා. මං හිතන්නේ ඔයාලගේ දොළ පුතාලට මේ පොතක් ගෙදර අරන් ගියාට පස්සේ දැන් ලැන්ග්වේජස් දෙකෙන්ම තියෙනවා. ඊළඟට තමිල් වලින් තියෙනවා. සිංහල සහ ඉංග්‍රීසියෙන් දෙකම තියෙනවා සහ තමිල් වලින් තියෙනවා සහ මේකේ තියෙන චිත්‍ර කතා ගොඩක් කියනවා. මේ කතා මේ කියවනවා වගේම අර පික්චර් රීඩිනුත් මේකේ කරන්න පුළුවන්. අන්න ඒක තමයි පික්චර් රීඩින්. එතකොට දරුවට තව එක්සර්සයිසස් කියන්න පුළුවන්. ඔයා මේ කරලා දැන් අපේ සමුද්‍රිකාද සිල්ලා මහත්මිය මේ කතාව කියන ඔයාට දැනෙන කතාව මොකක්ද? බබාලා එහෙම කරනවනේ. බබාලා කතා හදනවා. එතකොට එයාලට ඒ දැනෙන. එතකොට
ඒත් එක්ක එයාලට දැනෙන චිත්‍ර කොයි වගේද අඳින්න පුළුවන්. ඒ කියන්නේ එක පොතකින් බබාලට ගොඩක් ඒවා. ගොඩක් වැඩ කරන්න පුළුවන්. ඒක තමයි විශේෂම දේ. ඉතින් අපිට මේ පොත් දෙකම මේ විදියට දුන්නම අලුත් අයිඩියාස් ශේෂ්ත්‍රයට අරන් එන්න මෙයා මේ ඉන්නේ රැජිනක් මේ. මොකද අලුත්ම අයිඩියාස් අරන් එන්නේ. මොකද මේ AI වලින් ඒ කියන්නේ අපි ආටිස්ට්ලට ගෞරව කිරීමක්වත් කිසිම දෙයක් නෙවෙයි. හැබැයි ඒක හරි ලේසි. ඒ සහ ආටිස්ට් හරි ලේසි. අලුත් ටෙක්නොලොජි එක මං හිතන්නේ ආටිස්ට් කෙනෙක් මේක දුන්නා නම් AIට මටත් වැඩිය එයා හොඳට දෙයි. ඔව්. එයා මට දැන් මං ඇත්තටම චිත්‍ර ස්ටයිල් එක මෙයාට දෙන්න ඕනනේ. ඔව්. ඒතර මම දන්න ලිමිටඩ් චිත්‍ර ස්ටයිල් එක තමයි මෙයාට දෙන්නේ. මගේ ආටිස්ට් කෙනෙක් දුන්නා නම් මීට වැඩිය බ්‍රෂස් ලයින්ස් යන්න ඕන විදිහ ඒවා ඔක්කොම දෙයි. මොකද තාක්ෂණය එනකොට දැන් AIට අකමැති වුණා කියලා ඔයාටවත් මටවත් මාවශි AI නතර කරන්න බෑනේ. නතර කරන්න බෑ. යහපත් දෙයක් මේකේ අයහපතක් වෙන්නේ නැහැ. ඕන දෙයක අයහපතක් වෙන්න පුළුවන්. දැන් ෆෝන් එක FB අයහපත් වෙන්න පුළුවන්. ඊට දැන් අපි දෙන්න මුණ ගැසුනේ FB එක. අද වෙනකන් අපි දෙන්නගේ මුණ ගැසීම කිසිම නරකයක් වෙලා නැහැ. එතකොට හොඳ අතට ගන්න ඕනේ. ඒක ඒ හින්දා දැන් උකට අපිට නරක පුද්ගලොත් FB එකෙන් හම්බෙනවා. ඉතින් අපි දැනගන්න ඕනේ ඒවා ඩ්‍රොප් කරලා හොඳ අයත් එක්ක ඉස්සරහට යන්න. ඒ වගේ තමයි AI කියන්නේ. AI කියන්නේ. ඉතින් එහෙනම් මේ AI සමුද්‍රිකා සිල්වා මහත්මිය සහ ජැක් AI මගේ ජැක් එකතු වෙලා ඉතින් ජැක්ටත් ස්තුතිවන්ත වෙනවා අපි කාටද එයා දන්නේ මම කියන්නම් කියන්න මම කිව්වයි කියලා ජැක්ටත් ස්තුතිවන්ත සමුද්‍රිකා සිල්වා මහත්මියට ස්තුතින හැම අවුරුද්දෙම බුක් ෆෙයාර් එක අලුත් දෙයක් අරගෙන එනවාම තමයි එහෙනම් ඉතින් සමුද්‍රා බුක් ෂොප් එකට ආවොත් මේ පොත් දෙක අරගෙන යන්න මොකද දැන් ළමයි සිංහලෙන් වගේම ඉංග්‍රීසියෙන්ුත් කියවන හින්දා පොත් දෙකම අරන් ගියා කියලා පාඩු වෙන තව ටික දවසකින් තමිල් එකක් එනවා එහෙනම් ඉතින් බොහොමත්ම ස්තුතියි ආයෙත් දවසක අලුත් දෙකකින් හම්බ වෙමු හම්බෙමු ඔයත් ස්වභාව ධර්මයට කරදර කරන්නේ නැතුව ඉන්න ඉගෙන ගන්න. ඉගෙන ගන්න. කරන්නේ තව තවත් ඉගෙන ගන්න. ස්තුතියි.